මහන් පූජාවෙන් ලැබෙන ආනිසංස අතර තියෙන දෙයක් තමයි පින්නතුනි ප්‍රභාස්වර වෙනවා කෙනෙක්. පුද්ගලයෙක් චවි වර්ණයෙන් ප්‍රභාස්වර වෙන්න පහන් ආලෝකයේ පූජා කිරීමේ පින උපකාර වෙනවා. දෙවියන් අතර ගියත් පින්නතුනි තියෙනවා දෙවියන්ගේ ආලෝකවල අඩු වැඩිකම්. අල්පේ ශාක්‍ය දෙවිවරුන්ගේ ආලෝකය බොහොම අඩුයි. මහේ ශාක්‍ය දෙවිවරුන්ගේ ආලෝකය වැඩි. ඊට පස්සේ අප්‍රමාණාභ ඒ වගේ දෙවිවරුන්ගේ ආලෝකය ගොඩක් තියෙනවා. ඒ ඒ විවිධාකාර ආලෝක තියෙන දෙවිවරුන්ගේ අතර ප්‍රභාස්වර ආලෝක තියෙන දෙවියන් අතර උපදින්නත් මෙන්න මේ පහන් පූජාවේ පින උපකාර වෙනවා. එතකොට ශරීර වර්ණය ලබා දෙනවා. ඒ වගේම දිවැස් නුවණ ලබා ගන්න පහන් පූජා උපකාර වෙනවා. ඒ වගේම ඇස් දිවැස ලබා ගන්න උපකාර වෙනවා. ඒ වගේම හොඳ ආලෝකය දකින්න පුළුවන්. හොඳ රූප දකින්න පුළුවන්. රෝග පීඩා වලින් බැහැර වුණා හොඳ ඇස් දෙකක් ලැබෙනවා එයාට. ඒක පහන් පූජාවේ ආලෝක පූජාවේ ආනිසංසයක්. ආලෝක පූජා කරපුවාම උපනුපන් ජාතිවල එයාට හොඳ ඇස් දෙකක් ලැබෙනවා. එයාට කවදාකවත් ඇස් රෝග හැදෙන්නේ නෑ. හොඳට අනිත් අයට දකින්න බැරි දේ.